constants and variables. අපි ගමු මේ name කියලා variable එකක් තියෙනවා. මේ PHP වල variable කියන්නේ case sensitive. ඒ කියන්නේ මෙතන ඔක්කොම තියෙන simple මේ අකුරු වලින්. ඒතර අපිට මේක මේ capital අකුරු වලින් කොහෙවත් call කරන්න බෑ. ඒක case sensitive කියන්නේ. name අංග කියලා දෙනවා. ඒක මම echo කරනවා. මෙහෙම. ඊට පස්සේ මම ආපහු මේ name කියන variable එකට hello කියලා දෙනවා. දැන් මේක echo කරොත් print වෙන්නේ hello කියලා. ඒ කියන්නේ මේ PHP run වෙන්නේ top to bottom. ඒ කියන්නේ ඔබ ඉඳන් පහළට line by line. එතකොට PHP බලනවා පස්වෙනි line එකේ name කියන variable එකට රංග දාගන්න. ඊට පස්සේ ආපහු 6 වෙනි line එකේදී ආපහු මේ hello කියන එක මේ name කියන variable එකට දාගන්න. එතකොට මෙතනින් මේ call වෙලා තියෙන්නේ මෙන්න මේ 6 වෙනි line එකට. හැබැයි අපිට ඕන නම් මේ වගේ variable එකකට දාන value එකක් ආයි කොහෙදිවත් වෙනස් කරන්න බැරි වෙන්න හදන්න. ඒකට පාවිච්චි කරන්න ඕනේ constant. එතකොට මේ ඒ constant variable හදන්න එතකොට මේ වගේ constant variable හදන්න PHP වල ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි ක්‍රමය තමයි මේ define කියන function එක පාවිච්චි කරන්න පුළුවන්. define open and close bracket semicolon මේ define කියන function එක ඇතුලේ පළවෙනියට තියෙන්න ඕනේ name එකක්. ඊට පස්සේ comma එකක් දාලා ඒ name එකට අදාළ value එක තියෙනවා. ඒ කියන්නේ පළවෙනියට තියෙන්නේ name එක, දෙවෙනියට තියෙන්නේ value එක. මේකත් මේ variable එකක් වගේ තමයි. මෙතෙන්ට දාන එක මේ constant variable එකක්. ඒකත් case sensitive. අර variable එකක් create කරන්න පාවිච්චි කරන rules අදාළයි. ඒ කියන්නේ පළවෙනියට numbers දාන්න බෑ. එක එක symbols දාලා පටන් ගන්න බෑ. හරි මම echo කියන එක අයින් කර ගන්නවා. ඒක වැඩක් නැහැ. හරි දැන් මේ define කියන function එකේ තියෙන්නේ name එකයි value එකයි. මෙතන මේ name කියන එකට අපිට දාන්න පුළුවන් අපිට කැමති නම. මම දානවා payment status. payment status මම යගේ value එක දෙනවා paid කියලා. දැන් මම කියන්නේ මේ define වල මෙන්න මෙතන තියෙන එක variable එකක් වෙයි කියලා. එතකොට මේක අපිට call කරන්න ඕන නම් ඒ කියන්නේ අපිට මේක print කරගන්න ඕන නම් echo කරන්න පුළුවන් මෙන්න මේක. මෙන්න මේ name එක මෙන්න මේ විදිහට. double quotes දාන්න. මෙතන dollar sign එක නැතුව මෙහෙම call කරන්න පුළුවන්. බලමු දැන් මේකේ අපි මේ name එක call කරාම print වෙන්නේ ඉතන තියෙන value එක. හරි මෙතන වෙලා තියෙන්නේ මෙන්න මේ payment status කියන එක string එකක් විදිහට මෙතන print වෙනවා. ඒකට හේතුව තමයි මේ define එකක් අපි call කරද්දී මේ වගේ මේ double quotes දාන්න එපා. ඒව අයින් කරලා normal call කරන්න. මෙහෙම. එතකොට මේකට දාලා value එක print වෙයි. හරි මෙන්න paid කියලා.
හරි. දැන් මම try කරනවා මෙන්න මේ payment status කියන එකම මේකට දෙන්න වෙන value එකක් මම දෙන්න try කරනවා. බලමු පුළුවන්ද කියලා. define මම මෙතෙන් try කරනවා payment status කියන එකටම වෙන value එකක් දෙන්න. මම දෙනවා මෙතන not paid කියලා. බලන්න දැන්ටමත් මේ වගේ මේ රතු පාට underline කරලා error එකක් පෙන්නනවා. එහෙම පෙන්නන්නේ මේ Visual Studio Code වල අපිට පුළුවන් මෙතනින් extension දාගන්න PHP extension. එහෙම දාගත්තොත් අපිට PHP syntax errors එකෙන් පෙන්නනවා. සමහර අයගේ ඒක මෙහෙම පෙන්නන්නේ නැති වෙයි. බලමු මේක print කරලා. දැන් මෙතන මේ name දෙකම සමානයි. හරි. එතකොට මේ වගේ syntax error එකක් එනවා. මේක කියලා තියෙන්නේ මේ errors මේ error handling part එකත් බලන්න වෙනවා. හැම වෙලෙම බලන්න මේ error එකක් අහම මේක කියවන්න. ඒකේ කියලා තියෙනවා මේ මෙන්න මේ payment status කියන එක already define කරලාලු තියෙනවා. දාලා තියෙනවා අපේ ෆයිල් එක කියන්නේ index php මේක තියෙන්නේ කොහෙද path එක ඒ error එක කොහෙද තියෙන්නේ line 6 මෙන්න line 6 මෙතන තමයි error එක තියෙන්නේ. එහෙනම් මේ syntax error එකෙත් ඒක පෙන්නනවා. අපි දැන් මොකද මේ හිතන්නකො line 500 ක විතර කෝඩ් එකක් තියෙනවා. අපි මේ කෝඩ් එකේදී අන්තිමට edit එකක් කරන්න ගිහලා අපි define කියලා අපිට හිතන function එකක් තියෙනවා. හිතන්නේ අපි මෙතන enter කරන name එක ඒ code line 500 ඇතුලේ කොහේ හරි randomly තියෙනවා. ඒක කලින් develop කරපු එකනට හිදිලා එයත් තේනම දාලා වත් තේනම දාලා. එතකොට අපිට මේ වගේ error එකක් එනවා. එතකොට ඒක බලා ගන්න පුළුවන් මේ කලින් define කරලා තියෙනවද කියලා මේ විදිහට. මම මේ ටික අයින් කරගන්නවා. මම දැන් try කරන්නේ මෙන්න මේ නමේ අර code line 500 ඇතුලේ කොහේ හරි constant variable එකක් තියෙනවද කියලා check කරන්න. හරි. එතකොට මම කරන්න ඕනේ echo define මෙහෙම දාලා ඒ අදාළ නම මේක ඇතුළට මෙහෙම දීලා බලනවා. එතකොට මේකේ output එක අපිට 1 කියලා આવොත් එහෙම ඒකේ තේරුම මෙන්න මේ නමින් අර code line 500 ඇතුලේ කොහේ හරි constant variable එකක් තියෙනවා. දැන් මම බලනවා මේක refresh කරන්න. මෙන්න 1 කියලා ආවා. හරි. මම දැන් බලනවා මෙන්න මේක එක අකුරක් මකලා මෙයා මොකද කියන්නේ කියලා. එයා අනිවාර්යයෙන්ම 0 දෙන්න ඕනේ. ඒ කියන්නේ code line 500 ඇතුලේ මේ අපි හිතපු නම කොහෙවත් නැහැ. හරි. අන්න 0 කියන්නේ ඒක මේ print උන්නේ නැහැ. ඒ කියන්නේ එතන තියෙන 0 එක. හරි. අනිත් එක මේ PHP වල constant variable එකක් define කරන්න මම කියන්නේ method දෙකක් තියෙනවා කියන්නේ. අනිත් method එක තමයි const කියන keyword එක. const ඊට පස්සේ මම define කරනවා මේ වගේ මට ඕනේ variable එක const underscore status සමානයි paid. ඊට පස්සේ මම මේක echo කරලා බලනවා මෙන්න මේ නම refresh paid කියලා වැටෙනවා. හරි.
හැබැයි මේ const කියන එකේ define කියන එකේ ප්‍රධාන වෙනස්කම් තියෙනවා. හරිද? මේ const කියන එකේ මේ define කියන එකේ ප්‍රධාන වෙනස්කම් තියෙනවා. ඒක හොඳට අහගන්න. හරි. ඒ වෙනස්කම තමයි මේ const කියන keyword එක run වෙන්නේ. ඒ කියන්නේ ඒක වැඩ කරන්නේ compile time එකේ. මේ define කියන එක වැඩ කරන්නේ run time එකේ. ඒක දැනට මතක තියාගන්න. මෙතන මේ basic PHP කරලා අපි advanced කොටස් වලට එද්දී මේ ටික තව ටිකක් in detail කතා කරමු. හරිද? මේ const කියන එක වැඩ කරන්නේ compile time එකේ. මේ define කියන එක වැඩ කරන්නේ run time එකේ. එහෙනම් අපි දැන් ඔය එකේ control structures තියෙනවානේ. If conditions for while ඔන්න ඔය වගේ ඇතුලේ මෙන්න මේ const කියලා අපිට මේ ඔය constant variable හදන්න බෑ. const කියන keyword එකෙන් හදන්න බෑ. හැබැයි මේ define කියන එක ඒක පාවිච්චි කරලා හදන්න පුළුවන්. ඒ කියන්නේ if එකක් ඇතුලේ define කියලා දාලා අර අපි කලින් කරා වගේ constant variable හදලා එහෙම කරන්න පුළුවන්. හරි. මේ දෙකේ තව වෙනස්කම් කීපයක් තියෙනවා. තව එක වෙනස්කමක් කියන්න. හරි. අනිත් ක්‍රමය තමයි මෙතන පුළුවන් මේ define එක ඇතුලේ අපිට dynamic වෙනස් වෙන මේ variable දෙන්න. දැන් මෙතන වෙලා තියෙන්නේ මේ name කියන variable එකට texttalk කියලා assign කරගෙන තියෙනවා. ඊට පස්සේ define YouTube underscore මෙතනත් මෙන්න මේ name කියන variable එකම තියෙනවා. ඊට පස්සේ comma එකක් දාලා මෙතන variable එක තියෙනවා. මෙතන තියෙන dot එක. ඊට පස්සේ echo කරලා තියෙනවා මෙන්න මේ constant YouTube කියන variable එකට. ඊට පස්සේ call කරලා තියෙනවා මෙන්න මේ texttalk. එන්න මෙතන value එකට. එතකොට මේක print වෙන්නේ මෙහෙම texttalk කියන. මෙන්න මෙයා තමයි print වෙලා තියෙන්නේ. ඒ කියන්නේ variable එකට දාන එක මෙතන print වෙනවා. අපි දැන් variable එකට දාන එක නැතුව අපිට වෙන කියන්නේ constant එක 100 දෙන්න. මෙහෙම print කරන්න ඕන නම් මෙතෙන් අපි 100 දාලා ඒක refresh කරොත් එතන static විදිහට 100 print වෙනවා. හරි. මේ method එක නම් එච්චරම use වෙන්නේ නැහැ. හරි. හරි. අනිත් එක තමයි මේ PHP වල තියෙනවා කලින්ම define කරලා තියෙන එක function. example එකකට echo මේ වගේ underscore දුන්නාම echo PHP මෙහෙම දුන්නාම මෙතන මේ ඔක්කොම පෙන්වන්නේ මේ කලින් define කරලා තියෙන function. අපිට PHP version එක බලා ගන්න පුළුවන් echo PHP underscore මෙන්න මේ වගේ version එකකින් දුන්නාම මේ refresh කරොත් PHP 7.3 කියලා වැටෙනවා. මේ වීඩියෝ එක කරනලා PHP 8.2 අප්ඩේට් එක තිබ්බට මම මගේ ප්‍රොජෙක්ට් එකට ඕනේ ඉන්න PHP version එක මේ 7.3ට දාලා තියෙන්නේ. ඒකයි මේක දැන්ට පෙන්වන්නේ. හැබැයි ඒක මෙතන මේ lesson එකේ syntax වලට අදාළ වෙන්නේ නැහැ. අනිත් එක තමයි මේ magic constant. ඔය magic constant කියන්නේ ඒක තැනේ හැටියට වෙනස් වෙනවා. උදාහරණයකට echo මේ වගේ double underscore file double underscore semicolon දුන්නොත් මෙතන පෙන්නන්නේ
මේ අපේ ඉන්ඩෙක්ස් කියන ෆයිල් එකේ ෆයිල් පාත් එක. අපි දැන් මේක නම් ඉන්ඩෙක්ස් නේ. අපේ වෙබ් පේජ් එකේ තව පේජ් තියෙනවා නම් එක්සැම්පල් හෝම් කියලා එකක මේ ෆයිල් කියන එක දුන්නොත් එහෙම එතන පෙන්නන්නේ ඒ හෝම් කියන ෆයිල් එක තියෙන පාත් එක. මෙතන මෙම ලයින් කියලා දුන්නොත් එහෙම මේ 5 කියලා print වෙනවා. 5. මම දැන් මේක ලයින් 8ට වගේ දීලා මෙහෙම රිෆ්‍රෙෂ් කරොත් මේ වගේ print වෙනවා. ලයින් 5ක් තියෙනවා. ලයින් 8ක් තියෙනවා. හරි. මෙතන තියෙන variables කියන concept එක. මෙතන මේ variable කියලා දාලා තියෙන්නේ වැරදිලා නෙමෙයි. එහෙම concept එකක් තියෙනවා. ඒක පාවිච්චි කරන්නේ මේ dynamic content හදන්න. මෙතන මම variable එකක් ගන්නවා a කියලා. ඒකට දා ගන්නවා apple. ඊට පස්සේ මම තව variable එකක් හදනවා මේ $sign දෙකකින්. $sign දෙකකින් තමයි variable එකක් හදන්නේ. ඒක එකල අරගෙන එකක් ගන්න ඕනේ මෙතන variable එකේ නමින්ම. මේකට දා ගන්නවා banana කියන. ඊට පස්සේ මම මෙතනින් echo කරනවා මෙන්න මේ a කියන මෙන්න මේ apple කියන එකට print වෙන්න ඕනේ. a කියන්නේ variable එකයි. මෙතන වෙන්නේ මෙන්න මේ a කියන එකෙන් මේ apple කියන එක print වෙනවා. මේ variable කියන එකෙන් වෙන්නේ මෙන්න මේ a ගේ apple කියන නමින් variable එකක් හැදෙනවා. ඒකට දා ගන්නවා මෙන්න මේ banana කියන value එක. හරි. දැන් හැදෙන්නේ මේ apple කියන නමින් variable එකක් නේ. ඔන්න මම apple කියන එක මෙතනදී කෝල් කරලා බලන්න. එතකොට පේනවා මෙතන apple banana කියලා print වෙලා තියෙනවා. දැන් මෙතන මේ a වලින් apple ආවා. දැන් මෙන්න මේ apple කියලා variable එක දැන් මෙතන පේන්නේ නැහැ. හැබැයි පේන්නේ නැතුණාට මේ variable කියන concept එකෙන් මේ apple කියන variable එක මෙතන හැදිලා තියෙනවා. ඒකයි මෙතන banana කියලා print වෙලා තියෙන්නේ. මේ concept එක පොඩ්ඩක් එකම තැන පොඩ්ඩක් 3-4 පාරක් දාලා බලන්න. නැත්තම් මේක පැටලෙයි. හරි. දැන් මේ වීඩියෝ එකේදී මම හිතනවා මේ PHP ඔයගොල්ලෝ කලින් කරලා තියෙනවා නම් කලින් හම්බෙලා නැති concepts ඉගෙන ගන්න නැති. හරි. ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. subscribe කරන්න. Thank you.